දහවල් කාලය පුරාවටම හිරු එළියට දූවිල්ලට වාහන දුම් වලට නිරාවරණය වෙලා අවපය ගැන්විලා තියෙන ඔයාගේ සමට නිසි පෝෂණ සත්කාරයක් ලබා දීමට හැකිවන්නේ රාත්‍රී කාලයේදී පමණි. බොහෝ කාන්තාවන් මේකප් භාවිතා කරනවා. ඉතින් මේකප් එකක් නැතුව මුහුණ සැහැල්ලුවෙන් තියාගන්න පුළුවන් රාත්‍රී කාලයට. මං අද මේ වීඩියෝ එක හරහා ඔයාලව දැනුවත් කරන්නේ රාත්‍රී පෝෂණ සත්කාර එහෙමත් නැත්නම් නයිට් ක්‍රීම් පිළිබඳව. අපි මුලින්ම බලමු නයිට් ක්‍රීම් එකක ප්‍රධාන කාර්යය මොකක්ද කියලා. නින්දට යන විට සමට අවශ්‍ය පෝෂණය, තෙතමනය සහ පුනර්ජීවය ලබා දීම තමයි නයිට් ක්‍රීම් එකක ප්‍රධාන කාර්යය වන්නේ. නයිට් ක්‍රීම් එකක් භාවිතා කිරීමේ ප්‍රධාන වැදගත්කම තමයි මං අර කලින් කිව්වා වගේ හිරු එළියට, දූවිල්ලට සහ වාහන දුම් වලට මේකප් වලට නිරාවරණය වෙලා තියෙන සම තමන්වම අලුත්වැඩියා කරගන්න කාලය තමයි රාත්‍රී කාලය. ඉතින් මේ කාර්යයන් සඳහා ලොකු පිටුවහලක් වෙනවා නයිට් ක්‍රීම් එකක් භාවිතා කිරීම. නයිට් ක්‍රීම් එකක් තෝරා ගැනීමේදී අපි සැලකිලිමත් විය යුතු ප්‍රධාන කාරණා දෙකක් තියෙනවා. ඒ තමයි ඔයාගේ සමේ ස්වභාවය සහ ක්‍රීම් එකේ අන්තර්ගත වන දේවල්. මේ කියන කාරණා දෙකට මුල් තැන දීලා තමයි ඔයා ඔයාට ගැලපෙන නයිට් ක්‍රීම් එකක් තෝරගන්න ඕනි. නයිට් ක්‍රීම් එකක් භාවිතා කිරීම තුළින් අපිට ලබාගත හැකි ප්‍රයෝජන ගොඩක් තියෙනවා. ඒ අතර සමේ තෙතමනය රඳවාගෙන සම වියලීම වැළැක්වීම, රාත්‍රී කාලයේදී සමේ සෛල වේගයෙන් වර්ධනය වෙනවා. ඉතින් නයිට් ක්‍රීම් එකක් භාවිතා කිරීම තුළින් සෛල අලුත්වැඩියාවට ලොකු පිටුවහලක් වෙනවා. සම වියපත් වීමේ ප්‍රවණතාවය අඩු කරනවා. සමේ රැලි වැටීම අවම කරනවා. සමේ තද බව වැඩි කර සම එල්ලා වැටීමේ ස්වභාවය අවම කරනවා. දිවා කාලයේදී හානි වූ සම සුවපත් කරනවා. සමේ කොලජන් නිෂ්පාදනය වැඩි කරනවා. කුරුලෑ පාලනය කර නැවත ඇතිවීම වළක්වනවා. සම පැහැපත් කරනවා. ඉතින් මේ දේවල් තමයි නයිට් ක්‍රීම් එකක් භාවිතා කිරීම තුළින් අපට ලබාගත හැකි ප්‍රයෝජන වෙන්නේ. ඉහතින් සඳහන් කරපු දේවල් වල ප්‍රතිඵල උපරිම ලෙස ලබා ගැනීමට නම් අපි පාවිච්චි කරන නයිට් ක්‍රීම් එක නිවැරදි ලෙස සමට ආලේප කර ගැනීම වැදගත් වෙනවා. තෙල්, කුණු දූවිලි සහ මේකප් හොඳින් ඉවත් කර මුහුණ හොඳට පිරිසිදු කරගන්න ඕනි. ඊට පස්සේ ඔයා ටෝනර් එකක් පාවිච්චි කරනවා නම් ඒ ටෝනර් එක මූණට හොඳට ඇප්ලයි කරගන්න ඕනි. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ නයිට් ක්‍රීම් එක ඇඟිලි තුඩු වලට චුට්ටක් අරගෙන හොඳට මූණට ඇප්ලයි කරගන්න. ඉතින් ඔයා මූණට ගාන මේ නයිට් ක්‍රීම් එක බෙල්ලටත් ගාන්න අමතක කරන්න එපා. පෝෂණ ගුණයෙන් අනූන හොඳ නයිට් ක්‍රීම් එකක් දිනපතා භාවිතා කිරීම තුළින් නිරෝගී පැහැපත් සමක් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් මං හිතනවා අද මගේ වීඩියෝ එක ඔයාට වැදගත් වෙන්න ඇති කියලා. මං ඔයාගෙන් ආදරෙන් ඉල්ලනවා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ආයෙත් දවසක ඔයාට වැදගත් වෙන මේ වගේ වීඩියෝ එකක් අරගෙන මම එන්නම්.